පොඩි කාලේ ඉඳන් තිබ්බ හීනයක් තමයි මේ chef කෙනෙක් වෙනවා කියන එක. කවදාවත් කාටවත් course එකක් කරපු පළියට මෙන්න මේ මං ඇඳන් ඉන්න මේ chef coat එක කාටවත් අඳින්න බෑ. මම හිටපු සමාජෙත් එක්ක ගත්තොත් ඇත්තටම මං වයසට ගැලපෙන සමාජයක් නෙමෙයි ආශ්‍රය කරේ. පාසලෙන් ගෙදරට call කරනවා මොකද මෙලා දරුවා ඉස්කෝලෙන් නැත්තේ කියලා. මම තමයි hotel එකේ වැඩ කරපු ලාබාල පුද්ගලයා. අපි ගම්වල මිනිස්සු ඔච්චර වැඩ කරා training කාලේ අපේ පඩිය රුපියල් 7000යි. රෑ 12ට නිදාගත්ත මට පහුවදා උදේ 2 වෙනකොට 4 කිලෝ 200ක බත් එකක් කියන්න. ඒ දවස්වල මගේ යාළුවන්ට කියපුවා මේ විස්තර මේව තමයි මේව තමයි කියලා මට ඇත්තටම හිනා වෙලා දෙනවා. ඉතින් මේ ඉන්ටර්වයුව එකේ මල්ලි මගෙන් අහන ලේසියෙන් ප්‍රශ්නෝක මට ඒකට දෙන්න තියෙන එක උත්තරයයි අම්මා තාත්තට යම්මට දෙන්නට මෙන්න මගේ අම්මා විතරයි. මම මේ ඩුබායි යුනයිටඩ් අරාබ් එමිරේට්ස් රාජ්‍යයේ ලයිසන් එක ගත්තා. ලංකාවේ සල් වලින් ගත්ත රුපියල් ලක්ෂ 10කට වඩා යනවා. මේ දැන් පාරේ ඇවිත් යනකොට මට මේ ඉන්න අරබියෙක් කෙනෙක් මට කතා කරලා මේක තියාගන්න කියලා මම ලැම්බෝගිනි එකක් දුන්නා. තන්න ලැබිවම ලංකාවේ හැමදේම ජීවිතගත කරලා දෙන්නේ පොඩි මිනිස්සුන් විතරයි. අපේ අම්මලා තිබ්බ ඩ්‍රීම් එකක් මාව පයිලට් කෙනෙක් කරන්න. ටැලන්ට් එකයි ආසාවයි දෙකම එක කම්බයින් වෙන තැන තමයි මල්ලි සක්සස්ෆුල් වෙන්නේ. ඒ වගේම මල්ලි මට ආසාවක් තියෙනවා කවුරු හරි දවසක ලංකාවේ ෆ්‍රී ස්කූල් එකක් පටන් ගන්න. ඒක ලොකු ආසාවක්. ඉතින් අයුවන් සුබ දවසක්. මුදියන්සේ නාලිකාවත් එක්ක එකතුලායි ඔයගොල්ලෝ හැම දිනාටම. අද අපි කතාවේ කතානායකයා කවුද? පාසල් ගමන මගදී අතහැරලා දාලා විවිධ බාධක මැද්දේ තමන්ගේ හීනයක් වෙච්ච සුබවේදියෙක් කියන තැනට ගිහින් අවුරුදු 21ක් වෙනකොට ජීවිතේ ජයගත්තු තරුණයෙක්ගෙනයි අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් මේ වෙනකොට ඩුබායි රාජ්‍ය ජීවත් වෙන මේ දක්ෂ සුබවේදියා තමන්ගේම රෙසිපීස් වලට හදන කෑම අනිත් අයටත් බලන්න මේ වෙනකොට මිනෝල්ස් කිචන් නමින් YouTube නාලිකාවත පවත්වා යනවා. ඉතින් අටුවටික නැතුව අද අපි කතා කරලා බලමු ඔහුත් එක්ක. ඔහුගේ මේ සාර්ථකත්වයේ හේතුව මොකද්ද? ඒ වගේම ජීවිතේ ජයගත්තේ කොහොමද කියලා. ඉතින් අයිබෝන් අයියේ. අයිබෝන් මල්ලේ. ඉතින් කොහොමද මොකද වෙන්නේ? ඉතින් වැඩටි කරන් පාඩු ඉන්නවා. ඔව්. දැන් මම දන්නවනේ අයියා කවුද කියලා. දැන් මේ වීඩියෝ එක බලන බොහෝ දෙනා නොදන්නවා වෙන්න පුළුවන් අයියා කවුද කියලා. ඉතින් අපි කියමු අයියේ නම තම වයස. ඇත්තටම මල්ලේ වගේ නම සුපුන් මිනෝල් රත්නායක. මම කෑගල්ල දිස්ත්‍රික්කයේ ගලිගම ප්‍රදේශයේ. මට ඇත්තටම අවුරුදු 21යි. මම ඉපදුනේ 2000 වර්ෂයේ. මම ඉස්කෝලේ ගියේ කෑගල්ල සොරණ ජයන්ති මහාවිද්‍යාලයට. එක වසරෙන් ඉඳන් මේ ඉස්කෝලේ තමයි ගියේ. අයියා යන පළවෙනි ප්‍රශ්න තමයි මේ දැන් පාසල් ගමන මගදී අතහැරලා දාලා මේ අඩු වයසින් මේ හෝටල් ශිෂ්‍ය රැකියාව කරන්න හිතුවා. ඒක ගැන මල්ලේ ඇත්තටම කතා කරොත් පොඩි කාලේ ඉඳන් මිනිස්සුන්ට තියෙනවා හීන. ඉතින් පොඩි කාලේ ඉඳන් තිබ්බ හීනයක් තමයි මේ chef කෙනෙක් වෙනවා කියන එක, සුපවේදියෙක් වෙනවා කියන එක. මොකද ගොඩක් කට්ටිය ටච් කරන්නේ නැති පැත්තක්. මේ chef රස්සාව, සුපවේදී රස්සාව, හෝටල් ශිෂ්‍යයේ ගොඩක් කට්ටිය බලන්නේ මැනේජ්මන්ට් පැත්ත. එතකොට හොඳට ඔෆිස් එකක් ගිහිල්ලා ටයිකෝඩ් දාගෙන ඉඳගෙන කරන රස්සාවක් තමයි ගොඩක් කට්ටිය හොටෙල් ෆීල්ඩ් එකේ හොයන්නේ. ඒ වුණාට ඇත්තටම මට උමනාවක් තිබ්බා, මට ආසාවක් තිබ්බා, මට හැකියාවක් තිබ්බා කෑම උයන්නේ. ඒ හැකියාව ඇත්තටම මම අඳුරගත්තේ නම් මේ කෝස් එකට සෙටල් වුණාට පස්සේ. එතකම් මම දැනන් හිටියේ නෑ. එතකම් මම බලාගිනීමක් කරනවා. අපි මේ අයි කෝස් එක ගැනත් අපි කියමු. අයි කොහොමද මේ ලංකාවේ කොහෙන්ද මේ ඉගෙන ගත්තේ මේ සුපවේදියෙක් කියන්නේ? මම හොටෙල් ශිෂ්‍යයෙක් ඉස්සෙල්ලාම එන්නේ මල්ලේ ගල්කිස්ස මවුන්ට් ලෙවෙනියා හොටෙල් එකේ තියෙන හොටෙල් ස්කූල් එකක්, ඉන්ටර්නැෂනල් හොටෙල් ස්කූල් එකක්. මට අවස්ථාව ලැබෙනවා ඉන්ටර්නැෂනල් හොටෙල් ස්කූල් එකේ chef craft course එක කරන්න. ඒ course එක ඇත්තටම pastry and bakery වෙනම සයිට් එකක්, ඉන්ටර්නැෂනල් cookery වෙනම සයිට් එකක් සයිට් දෙකක් තියෙන්නේ. මම ඉතින් තෝරගන්න ඉන්ටර්නැෂනල් cookery සයිට් එක. ඉතින් මාසායක කෝස් එකක් කරනවා මම ඒක සාර්ථකව. ඊළඟ මේ අයියලායි ලංකාව දාලා යන හිතුවද? දැන් ලංකාවෙත් ඕන තරම් සුපවේදී කියපහම මොන තරම් රැකියාව මම හිතන්නේ නැති. ඒකට ඇයි ඒ වගේ හෝටල් එකට යන්නද මේ රට යන්නම කියලා තියෙන්නේ ඉන්දරේ? මට ඇත්තටම මල්ලේ ඒකට හේතු කාරණා දෙක තුනක්ම තියෙනවා. එක හේතු කාරණාවක් ගත්තොත් මට අවුරුදු 16 වෙනකොට මගේ තාත්තා අපි අතරින් ගෙන් වෙනවා, තාත්තා නැති වෙනවා. ඊට පස්සේ මම හැදෙන්න වැඩෙන්නේ තනියම. ආච්චි සීයා ඉන්නවා, ඒ වුණාට ආච්චි සීයා ඉන්නේ වෙනම තැනක, මම ඉන්නේ වෙනම තැනක. මගේ අම්මා ඒ වෙන විටත් හිටියේ මේ ඩුබායි යුනයිටඩ් අරාබ් එමිරේට්ස් මේ ඩුබායි වල. එයා රැකියාව නිරත වෙලා හිටියේ. ඒක එක කාරණයක්. අනිත් කාරණය මල්ලි මේ හොටෙල් ෆීල්ඩ් එකේ chef කෙනෙක්ට තියෙන වැලියු එක, ඒ හම්බෙන්න ඕනේ සැලරි එකේ ඉඳලා හැමදේම බැලුවත් ලංකාවේ ඉඳලා ඒක ගන්න දෙයක් අමාරු. ලංකාවේ ඉඳන් ඒක අපිට ඕන තැනට යන්න අපේ ඩ්‍රීම් එක පස්සෙන් යනවා නම් අපිට ඇත්තටම ලංකාවෙන් එළියට එන්න වෙනවා. මොකද ලංකාවේ තියෙන සිස්ටම් එකත් එක්කත්
මේ ෆීල්ඩ් එකට තියෙන තැනත් එක්කත් ලංකාවේ ඉඳලා මම මේ අද ඉන්න තැනට මම මේ අවුරුදු තුනෙන් ආපු තැනට මම ලංකාවේ තියෙන සමහරට මට අවුරුදු 15ක් එන්න තිබ්බා මේ තැනට අපි අයියා කියමු අයියා අද ඉන්න තැන මොන වගේ තැනකද අයියා ඉන්නේ කියලා එහෙම මතක් කරගන්න ඉතින් මම දැන් වැඩ කරන්නේ ඇත්තටම රෙස්ටුරන්ට් ඇන්ඩ් කැෆේ එකක ඒක ලොකු රෙස්ටුරන්ට් එකක් දවසකට ඩිරාම් මෙහි මුදල් එකක ඩිරාම් දවසකට ඩිරාම් 20,000ක විතර සේල් එකක් කරන තැනක් රුපියල් වලින් බැලුවොත් දවසකට රුපියල් ලක්ෂ 20ක විතර සේල් එකක් කරන තැනක ඉතින් ඒ කිචන් එකේ කිචන් ස්ටාෆ් එකක් ඉන්න අපිට 15 දෙනෙක් විතර ඒ අතරින් මම දැන් තුන්වෙනියා විදියට එතන වැඩ කරනවා මම මේ ඩුබායි එකේ ඉන්න අවුරුදු ඇතුළත මම රෙස්ටුරන්ට් දෙකක වැඩ කරලා තියෙනවා මම ඉස්සෙල්ලා වැඩ කරපු දනමල්ලේ ඇත්තරම අපේ මේ ෂෙෆ්ලාගේ ලෙවල්ස් තියෙනවා ඒකෙන් අපි ඉස්සෙල්ලම පටන් ගන්නවා ට්‍රේනින්ග් ලෙවල් එකෙන්. කවදාවත් කාටවත් කෝස් එකක් කරපු පළියට මෙන්න මේ මං ඇඳන් ඉන්න මේ චෙෆ් කෝට් එක කාටවත් අඳින්න බෑ කෝස් එකක් කරපු පළියට. ඒ කෝස් එක කරා කියලා අපිට හම් වෙන්නේ සර්ටිෆිකට් එක විතරයි. ඒ වුණාට අපි වැඩ පෙන්නන්න ඕනේ. අපි වැඩ පෙන්නුවොත් තමයි අපිට මේ කෝට් එක අඳින්නේ. නැතුව මේක මේ කඩෙන් අරන් මහල අඳින්න පුළුවන් අඹක් නෙමෙයි ඇත්තටම දුව. ඉතින් මම කිව්වොත් ඉස්සෙල්ලම අපි පටන් ගන්න ට්‍රේනින්ග් පීරියඩ් එක. අපිට මේ කෝට් එකක් අඳින්න ආසයි ඇඳන් ඉන්න කට්ටිය දැක්කම ආසයි වුණාට අපිට මේක අතින්වත් අල්ලන්න හම්බෙලා නැහැ ට්‍රේනින්ග් කාලය තුල ඊට පස්සේ ට්‍රේනින්ග් 3rd කොමි 2nd කොමි 1st කොමි ඩෙමි චෙෆ් ද පාටි චෙෆ් ද පාටි සීනියර් චෙෆ් ද පාටි සූ චෙෆ් හෙඩ් චෙෆ් ඒ විදියට උඩට යනවා මල්ලි මේකේ ලෙවල්ස් තියෙන මේ විදියට ඇත්තටම මම මෙතෙන්ට ජොයින් වෙන්නේ ට්‍රේනින්ග් විදියට මම ලංකාවේ වැඩ කරනවා මාස 6ක් ට්‍රේනින්ග් විදියට ඊට පස්සේ මල්ලියා මම ඩුබායි ආවට පස්සේ මම 3rd කොමි ට්‍රේනින්ග් එකට එක ලෙවල් එකක් උඩින් ඉන්න 3rd කොමි වැඩ පටන් ගන්නවා මම හරියට මෙහෙම වැඩ පටන් අරන් මාස 6ක් ඇතුළත මම ඒකේ 2nd කොමිත් පාස් කරලා 1st කොමි වලට එනවා මොකද මගේ වැඩ පෙන්නවාම මට වඩා ඉන්න සීනියර් චෙෆ්ලා මගේ මැනේජ්මන්ට් එක මගේ වැඩ දැකලා මම මොන වගේ කෙනෙක්ද කියලා මාව තේරුම් අරගෙන මට දෙනවා පොසිෂන් එක එතනත් මම මාස 4ක් ඇතුළත මම ඩෙමි චෙෆ් කියන තැනට යනවා මම අද වැඩ කරන තැන chef කෙනෙක් විදියට වැඩ කරන්නේ අපේ kitchen එකේ තුන්වෙනියා විදියට ඉතින් මට බල්ලෙන් තව 8 දෙනෙක් විතර වැඩ කරනවා සතුටින් වැඩ කරගෙන ඉන්නවා ඉතින් දැන් මේ මේ ආයි ආපු ගමන මේ මිලේස් පාදු ගමනක් නෙවෙයිනේ දැන් ලංකාවේ ඉන්නකොට තාත්තා නැතිනවා තාත්තා නැති තමයි අයියා තනි වෙනවා තනි වෙච්චාම මේ ඇයි මේ පාසල් ජීවිතය අතරින් හේතුව මොකද්ද ඒ කියන්නේ මේ ඔබ A level දක්වා ඉගෙන ගත්ත කිවනේ ඔව් මල්ලියා මම ඕ ලෙවල් කරනවා ඇත්තම කිව්වත් මම හිටපු සමාජෙත් එක්ක ගත්තොත් ඇත්තටම මං වයසට ගැලපෙන සමාජයක් නෙමෙයි ආශ්‍රය කරේ ඇත්තම කතාව ඒක තමයි වයසට ගැලපෙන සමාජයක් නෙමෙයි ආශ්‍රය කරේ මම ඒ සමාජෙත් එක්ක අපේ ගෙදරක පවුලකවත් කවුරුත් හිටුවේ නැහැ මම ඕ ලෙවල්වත් පාස් වෙයි කියලා ඒ වුණාට මම 8යි 7ක් කරන් ඕ ලෙවල් පාස් වෙනවා කොලල් පාස් වෙලා කලා අංශයෙන් ඒ ලෙවල් වලට කෑගල ස්වර්ණ ජයන්ති විද්‍යාලයට මාපව් ඇතුළත් වෙනවා ඒ වුණත් මට පාසල් යන්න ලැබෙන මාස 3-4ක කාලයක් පමණයි මම ඊට පස්සේ තීරණය කරනවා මට පාසල් ගිය ඇති මට ඉස්කෝලේ යන්න බෑ මම අපේ අම්මට කියනවා මට ඉස්කෝලේ යන්න බෑ ඒ වෙනකොට තාත්තා නැති වෙලා මම ඒ වෙනකොට ගෙවන්නේ තනියෙන් ජීවිතයක් කියන්නේ මල්ලේ අපේ ආච්චිලා සීයලා හිටියට අල්ලපු වත්තේ මම ඉන්නේ අපේ ගෙදර තනියම ඉතින් අපි තාත්තා නැති වෙන්න කලින් අපිට සර්විස් එකකුයි ගරාජ් එකකුයි තිබුණා. අදරත් ඒක තියෙනවා ඒක කුලියර දීලා තියෙන්නේ. මොකද මල්ලී ඒ පැත්තට මගේ ආසාවක් තිබ්බේ නැහැ. මගේ ආසාව තිබ්බේ මේ ශාස්ත්‍රයට. ඉතින් මම මේ හැමදේම අතහැරලා අන්තිමට තීරණයක් කරනවා මම ඉස්කෝලේ යන්නේ නැහැ. මම මේ ගරාජ් සර්විස් එක බලාගෙන ඉන්නේ නැහැ. මම චෙෆ් කෙනෙක් වෙනවා කොහොම හරි මට කෝස් එකක් කරන්න ඕනේ කියලා. ඉතින් මම අපේ අම්මට ඒ ගැන කිව්වට මල්ලී අම්මයි කිසිම කැමැත්තක් තිබුණේ නැහැ. මොකද ඕ ලෙවල් කරපු ඇත්තම අම්ම කෙනෙක් කැමති තමන්ගේ ළමයා ඉහළට මිදිර ගන්නවා. කැමති තමන්ගේ දරුවා උගතෙක් කරනවා දකින්නේ. ඔව්. ඔව් මල්ලියා. ඉතින් අම්මා මාව කොවිලෙත් පුෂ් කරා නෑ පුතේ ඒ ලෙවල් කරන්න ඒ ලෙවල් කරන්න කියලා. ඉතින් මම හරි හිතුවක්කාරයි. මම හරි දඩබ්බරයි. මං ගැන දන්නව මගේ යාළුවෝ කට්ටිය දන්නව මල්ලි මං ගැන දන්නවා. ඉතින් එක්ක ඉතින් මම හරිම හිතුවක් කරුණා මම මේක කරන්නෙම නෑ මම ඉස්කෝලේ යන්නේ නෑ කියලා බැරිම තැන මම මාස දෙකක් එක දිගට ගෙදර නවතිලා ඉන්නවා ඉස්කෝලේ යන්නේ නැතුව පාසලෙන් ගෙදරට කෝල් කරනවා මොකද වෙලා දරුවා ඉස්කෝලේ නැත්තේ කියලා ඉතින් මම යනකොට අම්මා තේරුම් ගත්තා මම ඇත්තටම ඉස්කෝලේ යන්න කැමති නෑ කියලා ඉතින් ඇත්තටම මේ කෝස් එකට මට රුපියල් ලක්ෂයක අමාරුද මුදලක් ලැබුණා ඒ දවස්වල දැන් අවුරුදු 3කට කලින් අම්මයි මුදල මට ලබා දුන්නා මම අඳුරන මාම කෙනෙක් මාර්ගයෙන් හොටල් ස්කූල් එකට ජොයින් වෙලා තමයි මේ කෝස් එක කරේ. මේ මේ අවුරුදු කීයේදී වගේදයි
මම පෝස්ට් එක මට අවුරුදු 17යි. මම තමයි හිටපු ලාබාලයා. මම තමයි හෝටල් එකේ වැඩ කරපු ලාබාලම පුද්ගලයා. මේ වෙනකම් මම හිතන්නේ ගල්කිස්සේ මවුන්ට් ලවෙනියා හෝටල් එකේ වැඩ කරපු ලාබාලතම පුද්ගලයා මම. හරි. ඒකෝ අයි ලංකාවෙන් පිට වෙන්නේ මේ කොයි කාලයේද වගේ? මම මල්ලි 2017 දෙසැම්බර් 29 මේ කෝස් එකට ඇතුළත් වෙනවා. ඊට පස්සේ 2018 දෙසැම්බර් 29 හරියටම අවුරුද්දක් කෝස් එක මට. මම කෝස් එක ඉවර කරනවා. ඊට පස්සේ තව මාස 4ක් මම වැඩ කරනවා මාර්තු 29 වෙනිදා වෙනකන් 2019. 2019 මාර්තු 24 වෙනිදාගෙන් මම කෝස් එක ඉවර කරලා අප්‍රේල් මාසේ 4 වෙනිදා 2019 මම දුබයි එන්නේ. ඒ වගේම අයියට කියන්න පුළුවන් මේ ගමනේදී අයියට වෙච්ච බාධක, මේ ගමනේදී සිදුවෙච්ච බාධක සහ කටුක අත්දැකීම් මොනවද තියෙන්නේ මතක් කරගන්න. ඇත්තටම කතා කළොත් මල්ලි මේ අවුරුදු 3ක ගමනේ මම මාර්ගයේ කටුක අත්දැකීම් වලට මුණ දුන්නා. ඉස්සෙල්ලාම කතා කළොත් මල්ලි කෝස් එක මම කෑගල්ල ප්‍රදේශයේ කෝස් එක තිබුණේ ගල්කිස්ස ප්‍රදේශයේ. මට උදේ හවස යන්න එන්න හරිම අපහසුයි. ඒ නිසා මම බෝඩින් වෙනවා ගල්කිස්ස ප්‍රදේශයේ. ඉතින් අපි ගම්වල මිනිස්සු ගමෙන් නගරයකට ගිහිල්ලා තදබදෙත් එක්ක ඒකට හුරු වෙන්නත් හුරු වෙනවා කියන්නේ දෙනව කටුගත් දැකීමක්. ඒත් එක්කම බෝඩින් වෙන්න සිද්ධ වුණා. ඇත්තටම එක කාමරයක 4 දෙනෙක් ඉන්න කාමරයක බෝඩින් වෙන්න සිද්ධ වුණා. ඊට පස්සේ අවුරුදු 17ක් යනකොට තමන්ගේ හැමදේම තමන්ට තනියම කරගන්න ඕන තත්ත්වයක් මට උදා වුණා. ඇත්තටම කවුරුත් නැහැ. මම බෝඩිමේ උදේ කෝස් එකට යනවා. කෝස් එක වැඩි ටික කරන් ආවට පස්සේ තමන්ගේ රෙදි ටික හොදගෙන රෙදි ටික නවාගෙන කන බොන එකේ ඉඳලා හැමදේම තනියම සිද්ධ වුණා. එහෙම මතක් කරොත් මල්ලි මම එහෙම එක දිගට මා අවුරුද්දක් එකමාර මම මේ ජීවිතයක් ගත කර අවුරුදු 17 ඉඳලා. ඉතින් ඒ ලැබිච්ච අත්දැකීම් හින්දා වෙන්නේදී මේ වගේ පොඩි කාලෙකින් මට මේ තත්ත්වයට එන්න පුළුවන්කම ලැබුණේ. ඒ වගේම තමයි මල්ලි මේ රස්සාව ඉගෙන ගන්නකොට මේ ජොබ් එක ඉගෙන ගන්නකොට පටන් ගත් විදිය කතා කරොත් හැමදේම මල්ලි පළවෙනි ටික හොඳ කට්ටක් කන්න වෙනවා කියනවා වගේම මේ රස්සාවේ පළවෙනි ටික තමයි හොඳම කට්ටක් කන්න තියෙන්නේ. ඉතින් මට මතකයි දවසට පැය 18ක් වැඩ කරපු දවස් තිබ්බා. ඔය ඔච්චර වැඩ කරා ට්‍රේනින් කාලේ අපේ පඩිය රුපියල් 7000යි මාසේ පඩිය. ඉතින් මම මවුන්ට් ලවෙනියා ෆුඩ් කෝනර් එකේ වැඩ කරා BMC එකේ. මම ට්‍රේනින් එතන සම්පූර්ණ බල්ක් කුකින් යන ඉගෙන එකපාර 7000යි 4000යි අතර ඉන්සෙන් තමයි දවසල කැම්ප් යන්නේ. මතක් කරොත් මල්ලි එක දවසක් තියෙනවා මට තාම අමතක වෙන්නේ දවසක්. මම උදාහරණයකට ගත්තොත් අද උදේ 6 වෙනකොට කිචන් එකේ වැරඩ ගියපු මම වැඩ ඉවර වෙන්නේ අද රෑ 11ට. ඉතින් රෑ 11ට මම වැඩ ඉවර වෙලා මම ගිහිල්ලා වොෂ් එකක් දාගෙන කාලා කරලා ඔක්කොම කරලා නිදා ගන්නකොට රෑ 12 වුණා. රෑ 12ට නිදාගත්ත මට පහුවදා උදේ 2 වෙනකොට පැය දෙකයි නිදා ගන්න තියෙන්නේ. 2 වෙනකොට මම ලෑස්ති වෙලා කිචන් එක ඇතුළේ ඉන්න ඕනේ. ඉතින් එහෙම කිචන් එක ඇතුළේ ගිහිල්ලා මට තිබුණා හාල් කිලෝ 200ක බත් එකක් කියන්න. ඉතින් තනියම පාන්දර 2 ඉඳලා උදේ 10 වෙනකම් මම මේ හාල් කිලෝ 200 උදේ 10 වෙනකොට මම කුක්කල් ඉවර කරනවා. ඒ වගේම මල්ලි අපි ඇත්තටම රයිස් කුක් කරන්නේ අවන් වල සිස්ටම් එකක් තියෙනවා අපේ කිචන් වල. ඉතින් ඒ විදියට මම කරා. ඒ දවසේ මම එක දිගට වැඩ කළා තිබ්බා පැය 32ක්. කියන්නේ දවසක් නෙමෙයි ඇත්තටම දවසකුත් මේ තව වැඩිපුරත් එක්ක වැඩ කළා පැය 30ක් වැඩ කළා තිබුණා. ඒ වගේම මල්ලි ආයි කතා කරොත් ලුණු නම් ලුණු සුද්ධ කරලා තියෙනවා මල්ලි. මේ වෙනකොට මම ලුණු සුද්ධ කරලා ඇති කිලෝ 100කට වඩා. ඒක ෂුවර් මට අනිවාර්යෙන්. මොකද BMI සෙච්ච වැඩ කරන කාලේ එක්කෙනෙක්ට එක ලුණු ගෝණියක් දෙනවා ලුණු කිලෝ 10 ගෝණියක්. මේ එහෙම නැතුනොත් ලුණු කිලෝ 20 ගෝණියක් එක්කෙනෙක්ට දෙනවා. එයා ඒ කියන්නේ ඒක විතරක් නෙමෙයි මල්ලි තියෙන වැඩේ. තියෙන වැඩ ගමන් ඒ අතරතුර අපි හවස් වෙනකොට ඒ ලුණු ගෝණිය සුද්ධ කරලා දෙන්නත් ඕනේ. එහෙම නැත්නම් අපිට ගෙදර යන්න බෑ කවදාවත්. ඉතින් අපේ චෙෆ්ලා අපිව හැදුවේ එහෙම තමයි. අපි අද මේ තැන ඉන්නේ ඒ කට්ටිය කරපු දේවල් හින්දා තමයි. ඒ කට්ටිය ඉතින් අපි ඔළුව අත ගාලා කමන්නෑ පුතේ කියලා හිටියා නම් අපි අද මේ තැන නැති වෙන්න ඉඳ තිබ්බ ගොඩක් දුරට. අනිවාර්යයෙන්ම ඒ කාල සීමාවේ දයින මොනවද අමතක නොවන සිදුවීම් හරි කියන්නේ හැමදේම අභියෝගයක් ඒ දවස්වල. මොකද මම තනියෙන්ම ජීවත් වුණා ඒ දවස්වල. ඇත්තටම ගම් ප්‍රදේශෙනුත් ගොඩක් ඈතට ගිහලා ජීවත් වුණේ. ඉතින් ජීවිතේට මූල දෙන හැමදේම අභියෝග. මම මල්ලිට කිව්වා මම
එහෙම වැඩ කරලා ලාත් මාසේ අන්තිමට අපි ගත්තේ රුපියල් 7000ක් නිකුත් 8000ක පඩියක්. ඉතින් ඒ දවස්වල මගේ යාළුවන්ට කියපුවා මේ විස්තර මේව තමයි කියලා. මට ඇත්තටම hina වෙලා දින උඹට පිස්සුද වන් මාසයක් තිස්සේ ඔච්චර වැඩ කරලා ඔච්චර මැල්ල රුපියල් 7000ක් අතට ගන්න කියලා. ඉතින් එහෙම මිනිස්සු මට hina වෙලා දිනවා. ඉතින් ඒ හැමදේම මම මේ කලින් අහලා හිතේ තියාගත්තා. මොකද මගේ හිතේ තිබ්බ ඩ්‍රීම් එකක්. මම දැනගෙන හිටියා මං කවදාද එතනට යනවා කියලා. මම දැනගෙන හිටියා මට එතනට යන්න පුළුවන් ටැලන්ට් එකක් තියෙනවා කියලා. ඉතින් හැමෝගෙම කතාත් අහගෙන මම මගේ ටැලන්ට් එක විශ්වාස කරගෙන හැමෝම කියන දේවල් කණෙන් අහගෙන මට ඕන දේ කරලා කොහොමාරී ඉතින් මං අද මේ තැනට ආවා. ඒ වගේමයි අයිද බුණා මේ මේ ගමනේ දෙයිය කවුද දිරියක් වෙච්ච පුද්ගලයන් ඉන්නේ කවුද ඒ වගේ මයර හයියක් උනේ කවුද මේ මෙච්චර දුර ගමනක් යන්නේ විශේෂයෙන්ම ඉන්න කෙනෙක් ඉන්නවද? ඉතින් මේ ඉන්ටර්වියු එකේ මල්ලි මගෙන් අහන ලේසියෙන් ප්‍රශ්න ඕක මට ඒකට දෙන්න තියෙන එක උත්තරයයි අම්මා විතරයි. ඉතින් අම්මා නැත්තම් ඇත්තටම අපි මේ ලෝකෙක් නෑ. ඒ වගේම තමයි මට තාත්තට යම්මට දෙන්නට මෙන්න මගේ අම්මා විතරයි. මොකද මගේ තාත්තා මට අවුරුදු 17ක් වෙනකොට මේ ලෝකෙන් අපිව දාලා යනවා. ඉතින් අම්මා තමයි තාත්තගේ වගකීමුත් දරාගෙන හැමදේම ගල්ලා අද මම මේ ඉන්න තැන ගැන ඇත්තටම වැඩිපුරම සතුටු වෙන්නේ අම්මා. මාව මේ තැනට ගන්න හැම කැපවීමක්ම කරෙත් අම්මා. ඉතින් මං අද මේ ඉන්න තැන ගැන මං ස්තුතියන් දෙනවා නම් ඉතින් ඒ ස්තුතියන් දෙන්න තියෙන්නේත් මගේ අම්මටම තමයි. ඊට පස්සේ මට අයියෙන් අහන්න තියෙනවා මේ කාල සීමාවේදී මේ ගමන ආපු මේ කාලේදී අමතක නොවන සිදුවීම් කියන්නේ සතුරු හිතන අවස්ථාව වෙන්න පුළුවන් දුක්බර අවස්ථාව වෙන්න පුළුවන් අපි පොඩ්ඩක් ඒක ගැන මතක් කරමු. ඔව් මල්ලී ඇත්තටම මම මේ ගමන ඇතුලේ සතුරු වෙච්ච අවස්ථා වලින් ගත්තොත් මම වැඩිපුරම සතුරු වෙච්ච දවසකට තියෙන එක දවසක්. ඒ තමයි මම මේ ඇඳන් ඉන්න චෙෆ් කෝට් එක ඇඳපු දවස. මොකද මේ කෝට් එක මල්ලී අඳින්න අපි කොච්චර සල්ලි වියදම් කරලා කොහොම මොන කෝස්ට් කරත් බෑ. මම මල්ලීට කල්නුත් කිව්වා විදියට අපි වැඩ චෙෆ්ලා බලාගෙන ඉන්නවා. අපිට වඩා සීනියර් චෙෆ්ලා අපි ඒතෝ ට්‍රේනින් වැඩ ගන්න. ඉතින් බලා චෙෆ්ලා බලාගෙන ඉඳලා ඒ චෙෆ්ලා තමයි තීරණය කරන්නේ මෙයා වැඩක් දන්නවා. මෙයායි අතට පිහිය හුරුයි. අපි කොච්චර මල්ලී තියරි අතින් අපි කොච්චර පර්ෆෙක්ට් වුණත් වැඩක් නැහැ. පිහියක් අතට ගත්තාම වෙජිටබල් එකක් කපන්න දන්නේ නැත්තම්. ඒ වගේම තමයි මල්ලී පිහියක් අතට නම් වෙජිටබල් ටික විනාඩි 5ට කොච්චර කපන්න පුළුවන් වුණත් වැඩක් නැහැ. අපි තියරි අතින් බින්දුව යන. ඉතින් මේක තියරි ප්‍රැක්ටිකල් වි දෙකම එකට කම්බයින් වෙලා යන ගේමක් මල්ලි. ඉතින් ඇත්තටම ළුවත් ඉතින් මම වැඩිපුරම සතුටු වෙච්ච දවස තමයි බාව චෙෆ් කෙනෙක් විදියට නම් කරලා මේ කෝට් එක ඉස්සලා මට අඳපු දවස. මේ වගේ අයිය මොනවද ලබයි කියන ජයග්‍රහණය වගේ අපිට අපි දැක්ක ෆොටෝස් වලින් අයිය මේ වගේ වාහනයක් කරගෙන තියෙනවා. ඇත්තටම මල්ලි මම මේ අවුරුදු දෙකහමාරක් වගේ ඇතුළත කෙටි කාලයක් ඇතුළත මේ රස්සාව නිසා ඇත්තටම මට මේ හැමදේම ලැබුණේ. මම මේ ඩුබායි යුනයිටඩ් අරාබ් එමිරේට්ස් රාජ්‍යයේ මම ඩුබායි වල ලයිසන්ස් එක ගත්තා. මම ඩ්‍රයිවිං ලයිසන්ස් එක මෙහෙ ඩ්‍රයිවිං ලයිසන්ස් එක ගන්නවා කියන්නේ මල්ලි ඔක්ස්ෆර්ඩ් ගිහිල්ලා කෙලින්ම ඩිග්‍රී එකක් ගන්නවා සමාන. ඒ තරම් අමාරුයි, ඒ තරම් වියදමක් යනවා. ලංකාවේ සල්ලි ගත්තොත් රුපියල් ලක්ෂ 10කට වඩා යනවා මේ ඩ්‍රයිවිං ලයිසන්ස් එක ගන්න. මම ඒ දේ කරගත්තා. ඊට පස්සේ මම ඇත්තටම කොල්ලෙක්ට තියෙන ලොකුම විශ්වය තමයි වාහන විශ්වය කියන්නේ. ඉතින් ඒක හැම කොල්ලටම පොදුයි මම දන්න විදියට නම්. ඉතින් මටත් පොඩි කාලේ ඉඳන් තිබ්බ හීනයක් විශ්වයක්. ඉතින් මම මගේ මේ ඩ්‍රීම් එක හරහා මම ආස කරන වාහනයක් අද මම ළඟ තියෙනවා. ඉතින් නිදහසේ ඉන්න තැනක් ලැබිලා තියෙනවා. ඉතින් ඔය දේවල් ටික කරගෙන ඉන්නවා මල්ලි. අපි සමාජයේ ජීවිතේ ගොඩක් තරුණ තරුණියන් කියලා ගත්තම මට බෑ. මම මේ දේ කරන්න බෑ නෑ බෑ කියලා මේ විරිණාත්මක ආකල්ප වලින් තමයි පිරලා ඉන්නේ. මෙයාට දෙන්න තියෙන උපදේශ මොකක්ද අයි? ඇත්තටම මල්ලි දෙන්න තියෙන උපදේශ කිව්වොත් එකක් කිව්වොත් මල්ලි අපේ රට සිස්ටම් එක ටිකක් අමාරුයි යන්න. මොකද මනුස්සයෙක්ගේ සිස්ටම් එකෙන් එළියට එන්න හැදුවොත් අනිත් මනුස්සයෙ මනුස්සයට hina වෙනවා, කකුලෙන් අදිනවා. අනිත් එක තමයි මල්ලි අපේ මිනිස්සුන් හැමදේම නිකන් ලැබෙනකම් බලන් ඉන්න. අපේ මිනිස්සුර ලැබීම කියලා දෙයක් විශ්වාස කරගෙන ඉන්න මම දන්නේ එහෙම ලැබීම කියන දේ මල්ලි අපිට ලැබීම කියන්න පුළුවන්. අපි පාරේ ඇවිදගෙන යනකොට කවුරු හරි මේ කතා කරලා රුපියල් කෝටි 20ක් අතර දුන්නොත් මේ ගොයා තියාගන්න කියලා. නැත්නම් පාරේ මම මේ දැන් පාරේ ඇවිදයි යනකොට මට මේ ඉන්න අරබි එක්කෙනෙක් මට කතා කරලා මේක තියාගන්න කියලා මට ලැම්බු ගිනි එකක් දුන්නොත් අන්න ලැබීම මල්ලි. ඒකට එහෙම වෙනව නෑ, එහෙම වෙන්නේ නෑ, මන්නම් අහලා නෑ වෙලා තියෙනවා. ඉතින් අර අපේ මිනිස්සු මල්ලි ලැබීම කියලා දෙයක් තමයි ඇත්තටම පස්සෙන් පන්නන්නේ. එහෙම නැතුව තමන් ට්‍රයි කරලා තමන් ගේමක් ගහලා තමන්ගේ මහන්සියෙන් තැනකට යනවා කියන එක අඩුයි. මොකද හැමදේම නිකන් දෙනකම් බලන් ඉන්නවා.
අය හැමදේම කියන්නේ නොවන දේවල් විශ්වාස කරන අපේ මිනිස්සු. අපේ මිනිස්සු විශ්වාස කරනවා දැන් ඇත්තටම ගත්තොත් එහෙම මම මෙහෙට එනකොට මල්ලි මට අවුරුදු 18යි. මට 19 ලැබලත් නැහැ 18යි. මෙහෙ දවස්වල රාවයක් තිබුණා අවුරුදු 18ට 19ක් සම්පූර්ණ නැත්තම් මේ කාටවත් වැඩ කරන්න බෑ කියලා. ඒ හැමෝමගේම කතා අහගෙන මම මෙහෙට ආවා. මම මෙහෙට එනකොට මට 18යි. ඒ වුණාට මට මේ අවුරුදු 19 සම්පූර්ණ වුණා. ඒ වුණාට අවුරුදු 19 සම්පූර්ණ වෙන්න කලින් මම මේ රස්සාවකට ගියා. මොකද මල්ලි ලංකාවේ හැමදේම නීතිගත කරලා තියෙන්නේ පොඩි මිනිස්සුන්ට විතරයි. මේ රටවල එහෙම නෑ මල්ලි. මේ රටවල තියෙන හැකියාවට දැන් මම ඉස්සෙල්ලාම වැඩ කරන ජොයින් වෙච්ච තැන ඒ මිනිස්සුන්ට වැඩක් නෑ. ඒ මිනිස්සු මගේ CV එකක්වත් මගේ උපන්දිනේවත් ඇහුවේ නෑ. මාව කිචන් එකට එක්කන් ගියා. ඔයාට කරන්න පුළුවන් උගුරුනේ උපරිමයෙන්ම කරලා පෙන්නන්න කිව්වා. ඉතින් මම මට පුළුවන් උපරිමයෙන්ම කරලා පෙන්නුවා. සමහර වෙලේ මේ මිනිස්සු අදටත් මගේ වයස දන්නේ නැතුව ඇති. ඉතින් ඒ කට්ටිය මගේ වැඩ දැකලා මාව ඒ තැනට ගෙනාව. මට රස්සාව ලබා දුන්නා. ඔව් දක්ෂයාට තමයි තැනක් තියෙන්නේ. ඔව් අන්න එහෙමයි මල්ලි සිස්ටම් එක ඒ විදිහට යන්නේ. ඉතින් අපේ මිනිස්සුන්ට වෙලා තියෙන්නේ මල්ලි මට කියන්න තියෙන්නේ ඇත්තටම මේ අපේ හැමෝම ඇත්තටම පොඩි කාලේ මම මේ අම්මලා තාත්තාට දොස් කියනවා නෙමෙයි උනාට ගොඩක් කට්ටියට ඕනේ තමන්ගේ දරුවා දොස්තර කෙනෙක් ගන්න ඉංජිනේර කෙනෙක් කරන්න එහෙම ලෙවල් එකකට ගෙනියන්න. අපේ අම්මලා තිබ්බ ඩ්‍රීම් එකක් මාව පයිලට් කෙනෙක් කරන්න. ඉතින් එහෙම අපේ අම්මලට ඇත්තටම ඩ්‍රීම් තියෙනවා. මොකද මේ අපි ගැන ගොඩක් බලාපොරොත්තු දැන් ඉන්න බෙදමෝපියෝ ඒ උනාට මල්ලි අපි කවදාවත් අපේ අම්මා තාත්තගේ උනත් එයාලා කැමති පැත්තට යනකොට අපි අපිට හෘද සාක්ෂියෙන් අහන්න ඕන අපි කැමති පැත්ත මොකක්ද කියලා. මොකද අපි ඉදිරියට අපි දෙයක් කරොත් ඒක ඉදිරියටම යන්න පුළුවන් මල්ලි අපි කැමති පැත්තෙන් කියනවා. මම දැනගත්තා මට ටැලන්ට් එකක් තියෙන්නේ මේ සුපර් වේදී පැත්තෙන් කියලා. මම දැනගත්තා මට මේ පැත්තෙන් කියොත් කවදාකද දවසක මට ඉහළටම යන්න පුළුවන් කියලා. මං අදටත් තාම ඉන්නේ 0 වල. මට තව යන්න සෑහෙන දුරක් තියෙනවා මල්ලි. ඒකට මම සතුටුයි. මේ අවුරුදු 3ක් ඇතුළත මම වෙන කෙනෙක් අවුරුදු 10කින් ගන්න ලබා ගන්න දේවල් ලබා ගත්තා. ඒක සමහරට එක්කමගේ ටැලන්ට් එකත් එක්ක ලැබිච්ච දෙයක් වෙන්න ඕනේ. ඉතින් මම කියන්නේ අර හැමෝම පස්සෙන් පන්නන කොමන් දේවල් පස්සේ පන්නන්න නැතුව අවුරුදු ටච් කරන්න නැති පැත්තවලුත් අපි ටච් කරන්න ඕනේ කියලා මම. මේ සුපර්වයිසර් චාස්ටර් කියන්නේ කවුරුත් ටච් කරන්න නැති පැත්තක්. බොහොම අඩුයි. ඒකට දැන් නම් මම ගොඩක් දකින්නවා ඔෆිස් ස්කූල් අරහා පොඩි පොඩි කොල්ලෝ පොඩි කෙල්ලෝ මේ ඕ ලෙවල් ලියලා ඒ ලෙවල් ලියලා ඉවරෙච්චම යනවා. ඒත් ඒක මල්ලි යන්නේ රැල්ලකට. මේක රැල්ලට ගිහලා හරියන්නේ නැද්ද අනිවාර්යෙන් මේ හිතේ ආසාවක් තියාගෙන යන්න ඕනේ නැත්තම් මේ කරන්නම් පාලියට කරන්නම් මාළි කරලා හරියන්නේ නැහැ මල්ලි. ඉතින් මල්ලි ඇත්තටම කිව්වොත් දෙන්න තියෙන උපදේශයක් විදියට කිව්වොත් දැන් මල්ලි හැම දෙයකටම මට නෑ මට බෑ මම මේ දේ කරන්න දන්නේ නැහැ කියලා ඉන්න වඩා ඒ දේ කරන්න ෆේල් වෙන්න පුළුවන්. ෆේල් වෙන්න වෙන්න තමයි අපි කවදාවත් හරි සක්සස් වෙන්නේ මල්ලි. ෆේල් වෙන තරමට තමයි අපේ සක්සස්ෆුල් එකේ පවර්ෆුල් එක වැඩි වෙන්නේ. ඉතින් ට්‍රයි කරන්න ඕනේ. හැමදේම ට්‍රයි කරන්න ඕනේ. ස්ටෙප් එකෙන් ස්ටෙප් එක ට්‍රයි කරලා බලන්න ඕනේ. ඉතින් මල්ලියා හැමෝටම ටැලන්ට් එකක් තියෙනවා. මේ ලෝකේ ජීවත් වෙන හැම මනුස්සයෙකුටම ටැලන්ට් එකක් තියෙනවා. මම මල්ලිට කිව්වා අපිට කරාජ් එකේ සර්විස් එකක් තියෙනවා. මට අද දැන් මෙතනින් එන්ජින් එකක් ගහලා තිබ්බොත් ත්‍රිවිල් එකේ එන්ජින් එකක් ගලවන්න මම දන්නවා. ඒ පැත්තෙන් මට ටැලන්ට් එක තිබ්බට මට ඒ පැත්තෙන් ටැලන්ට් එකයි ආසාවයි දෙකම එක කම්බයින් වෙන තැන තමයි මල්ලි සක්සස්ෆුල් එක තියෙන්නේ. ඉතින් මම ඒකට ටැලන්ටඩ් වුණාට මට ඒකට ආසාවක් නැහැ. ඉතින් මගේ ටැලන්ටඩ් එකයි ආසාවයි දෙකම තිබ්බ දැනත් තිබ්බා මේ සුපවිදි ශාස්ත්‍රයේ. ඉතින් මම ඒ දේ අතහැරලා මේ දේ ලබා ගත්තා. ඉතින් ඒ වගේ තමයි මම කියන්නේ හැම මනුස්සකම ටැලන්ට් එකක් තියෙනවා මල්ලි. වැඩේ තියෙන්නේ අපේ ටැලන්ට් එක තේරුම් ගන්න විදිය, අපේ ටැලන්ට් එක තේරුම් ගන්නේ කොහොමද කියන එක. මොකද ඒ ටැලන්ට් එක මල්ලි අපිට මැරෙන්න පැයකට කලින් හම්බෙන්නත් පුළුවන්. නැත්තම් මට වගේ සාමාන්‍යයෙන් ඉස්කෝල යන අවුරුදු 16ක පොඩි කොල්ලෙක් වෙච්ච මට හම්බුණා වගේ දේ ලැබෙන්නත් පුළුවන්. අර ඒක තියෙන මල්ලි අපි ඒක ලබා ගන්න ට්‍රයි කරන ට්‍රයි කිරිල්ල ඇතුලේ තමයි දේ තියෙන්නේ. උත්සාහය ඇතුලේ තමන්ගේ උත්සාහය ඇතුලේ තමයි මේ දේ තියෙන්නේ. තමන්ගේ ඩ්‍රීම් එකට තමන්ට යන්න තියෙන ආසාව ඇතුලේ තමයි මල්ලි හැමදේම තීරණය වෙන්නේ. ඒ හැමදේම මල්ලි තමන්ගේ ඇත්තරම කිව්වොත් තමන්ගේ උත්සාහය තමයි හැමදේටම. තමන්ගේ උත්සාහය තියනවා නම් කරන්න බැරි දෙයක් මේ ලෝකේ නෑ මල්ලි. හැමදේම කරන්න පුළුවන් තමන්ගේ උත්සාහය තමයි වැදගත් වෙන්නේ. අයිය අවසාන වශයෙන් අපි මතක් කරමු අයගේ YouTube channel එක අයියි වගේ channel එකක් maintain කරන්න හිතුවේ. ඇත්තටම මල්ලි මට මාරම ආසාවක් තිබුණා. මොකද මම කරන දෙයක් වෙන කෙනෙක්ටත් උගන්වන්න ඕනේ. මම කරන දෙයක් වෙන කෙනෙක් බලලා ඒ කෙනා ඒ දේ කරනකොට කරනව දකින්නකොට හරි මාසයි. ඇත්තටම
දැන් මේ වෙනකොට මගේ සමහර යාළුවෝ ඉන්නවා වීඩියෝ එකක් පරක්කු නම් මම අහන මිනෝල් ඇයි මචං වීඩියෝ පරක්කු ඇයි වීඩියෝ එකක් දාන්නේ නැත්තේ සමහර වෙලාවට මම වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කලින් වීඩියෝගේ පොඩි ෂෝට් වීඩියෝ එකක් හදලා ස්ටේටස් දානවා WhatsApp එකේ එතකොට යාළුවෝ බලාගෙන ඉන්නවා යාළුවෝ කියනවා මචං වීඩියෝ එක අප්ලෝඩ් කරව ගම ලින්ක් එක මට එවන්න අර එහෙම කියනකොට ඇත්තටම මාර සතුටක් ඒක. අපිට තියෙන සතුට මල්ලි ඇත්තටම මං හදලා දෙන කෑම එකක් කවුරු හරි කාලා ඒක මාර රසයි කියනකොට ඒ එන සතුට මම දන්නේ නැහැ මට ඊට වඩා වෙන සතුටක් ඇත්තටම දැනෙන්නේ නැති වෙයි මින් ඉදිරියටත්. ඒක තමයි දැන ලොකුම සතුට. ඉතින් මම මේ channel එක පටන් ගත්තේ ඇත්තටම මල්ලි මගේම සතුට වෙනුවෙන්. මොකද මම කැමති කෙනෙක් මගෙන් තව දෙයක් ඉගෙන ගන්නවට ඒ වගේම ඇත්තටම අපි පෘථග්ජන මිනිස්සු විදියට ඇත්තටම මම කැමති කෙනෙක් මාව ප්‍රශංසා කරනවට ඒක මේ ලෝක ස්වභාවය මල්ලි ඉතින් මට හිනා වෙච්ච කට්ටිය මට කවදාවත් දෙයක් කරගන්න බැරි වෙයි කිව්ව කට්ටිය හිටියා ඉතින් ඒ කට්ටියට පේන්නත් එක්ක ඒ දේ මේ විදියට කරගෙන යනවා මම ඒ වගේම මල්ලි මට ආසාවක් තියෙනවා කවදා හරි දවසක ලංකාවේ මොඩල් ස්කූල් එකක් පටන් ගන්න ඒක ලොකු ආසාවක් මම දන්නේ කරගන්න පුළුවන් වෙයිද ඇත්තටම මම try කරන්න හැමදේ කරන්න මොකද කවුරු ටච් කරන්නේ නැති පැත්තකට මම කැමති මල්ලි කට්ටිය අරගෙන මම ඇත්තටම කැමති මේ ශේෂ්ත්‍රයෙන් උඩට යන කෙනෙක් ඉන්නවා නම් මම ඇත්තටම මූණට දැකලා කතාවත් කළ නැති කට්ටිය ඉන්නවා මල්ලි මං මං කරන කෝස් එකට එයාලට හැමදේම ඩීටේල්ස් දීලා මම කෝස් එකත් එක්ක කතා කරලා ඒ කට්ටියගේ කෝස් එකට දාපු කට්ටිය ඉන්නවා මම මේ වීඩියෝ එක බලපුවා මේ කට්ටිය අනිවාර්යෙන් කමෙන්ට් එකක් දායි මම තමයි කියලා ඉතින් එහෙම මම කැමති මේ ශේෂ්ත්‍රයෙන් ශේෂ්ත්‍රයට ඇතුළත් වෙන කට්ටියට උදව් කරන්න ඇත්තටම එයා ප්‍රාර්ථනා කරනවා අයියගේ හීනේ සම්පූර්ණ සර්වපකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ලංකාවේ තරුණ තරුණයන්ට මේ හෝටල් ශේෂ්ත්‍රයෙන්ම ඉදිරියට යන්න මේ කරන්න හදන උත්සාහයට අවසාන වශයෙන් අයියේ මේ අයියේ ගමනේදී තව උදව් කරන නොයෙකුත් පුද්ගලයන් ඉන්න පුළුවන් ලංකාවේ වඩ උදව් කරපයි ඉන්නවා වෙන්න පුළුවන් ඒ නිසා අපි ස්තුති කරන්න මේකත් පොඩි වෙලාවක් විදියට යොදාගමු අනිවාර්යෙන්ම මල්ලේ මම ඉස්සෙල්ලා මතක් කරන්න ඕනේ මම මේ ශේෂ්ත්‍රයට ඇතුළත් වෙද්දී මට මේකේ ABCD කියලා දීපු chef මගේ sir chef වැත්තව එයා තමයි අපේ හොටල් ස්කූල් එකේ මගේ chef එයා තමයි මගේ sir මට පිහි අතින් අල්ලන විදිහ ඉඳලා හැමදේම මට කියලා දුන්නේ එයා තමයි ඉතින් ඒ chef ට පිං සිද්ධ වෙන්න තමයි chef ට ස්තුතිවන්ත වෙන්න තමයි අද මම දෙයක් කරනවා නම් මම මේ එතනට ඇවිල්ලා ඉන්නේ මොකද මේ ශේෂ්ත්‍රය ගැන කිසිම දෙයක් දන්නේ නැතුව හොටල් ස්කූල් එකට ඇතුළත් වෙච්ච පුද්ගලෙක් වගේ මගේ හිතේ තිබ්බේ ආශාවයි අදිෂ්ඨානයයි විතරයි හොටල් ස්කූල් එක ඇතුළත් වුණාට පස්සේ chef තමයි මාව මේ තත්ත්වයට හැදුවේ chef තමයි මාව දිරිමත් කරේ ඉතින් එතනින් පස්සේ වැඩ කියලා දීපු chef ලා සෑහෙන ඉර නම් වශයෙන් මතක් කරන්න අමාරුයි සවා වෙන්න ඕනේ ඒකට හැම දිනාටම ස්තුතිවන්ත වෙනවා අද වෙනකන් මේකේ මල්ලි මට වඩා පහතින් ඉන්න පුද්ගලයාගෙන් මට ඉගෙන ගන්න දේවල් තියෙනවා මට වඩා ඉතලින් ඉන්න පුද්ගලයාගෙන් වගේ මට වඩා පහලින් ඉන්න පුද්ගලයාගෙන් මම දේවල් ඉගෙන ගන්නවා ඉතින් හැමෝටම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී මම මේක අවස්ථාව කරගන්න ස්තුතිවන්ත වෙනවා අයිට වැඩසටහන ගැන මොන හරි දෙයක් කියන්න තියෙනවා නම් අපි ඒක මේ අවස්ථාවට කරගමු කියන්නේ ඔව් පල්ලේ ඇත්තටම මේක මගේ පළවෙනි ඉන්ටර්වියු එක ඇත්තටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා ලයිරු මල්ලිටත් මට මේ අවස්ථාව ලබා දුන්නට මට හිතුවේ නෑ මට මේ වගේ අවස්ථාවක් ලැබෙයි කියලා වුණාට ලයිරු මල්ලි මට අවස්ථාව ලබා දුන්නා ඒ වගේම මම ලයිරු මල්ලිටත් තව ස්තුතිවන්ත වෙන්න තියෙන කාරණා ගොඩක් තියෙනවා මම YouTube channel එක පටන් ගත්තේ ආසාව වුණාට ටික දවසක් යනකොට මට මේ platform එකේ තේරෙන්නේ නැති කොටසක් ආවා මොකද ඒ කොටසෙන් එහාට යන්න මට තේරුන්නේ නැති මේ හැමදේටම මම මල්ලි තමයි උදව් කරේ අදටත් මේ දේවල් කරන්නේ මල්ලි තමයි මේ channel එක තුළට ඉතින් මේ හැමදේටමත් මේ වැඩසටහනත් බොහොම ස්තුති මා මේ වැඩසටහන සඳහා සම්බන්ධ කරගත්තට එසේනම් අයියේ අවසාන වශයෙන් අයියගේ සියලු වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් තවත් දවසක අයිය අපි හමු වෙන බලාපොරොත්තුෙන් අයියට අපි සමුදෙනවා ආයි බොන් අයියේ ආයි බොන් මල්ලි බොහොම ස්තුතියි මුදියන්ස YouTube නාලිකාව නරඹන ඔබට මතක් කරනවා minol's kitchen youtube නාලිකාවේ link එක පහල description එකේ අපි දාලා තියෙනවා ඔගොල්ලෝ ඒකට ගිහලා subscribe කරන්න ඒ වගේම ඔගොල්ලෝ ආසා කරන ඔගොල්ලෝ නොදන්න කැම ජාති ගොඩාක් තියෙනවා හදලා හැටි ඉගෙන ගන්න තව මෙවැනි වටිනා වීඩියෝ එකක් හමුන බලාපොරොත්තුෙන් අද අපි සමු ගන්නවා ඔබට සුබ දවසක්